බුදු සරණයි මගේ රටේ රත්තරන් මිනිසුනේ. ලක්වාසී ලෝවාසී විදේශගත වෙලා ඉන්න සියලුම දරුවන්ටත් වරම්ලාභී ඔබ හැම දෙනාටමත් ලොකු කුඩා සෑම දෙනාටමත් බුදු සරණින් නිදුක් නිරෝගිමත් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද මේ හිමිදිරි උදෑසන මා තබන මේ බුද්ධ පූජා පින් බල මහිමින් ඔබ හැම දෙනාගේම තියෙන්නා නවග්‍රහ අපලු දුරු වේවා. ඇස් වහ කට වහ දෝෂ අන්ධකාර දුරු වේවා. කරන්නා රැකී රස්සා දිනෙන් දින දියුණු වේවා. තබන තබන පියවරක් මල්ඵල ගැනේවා. සියලු දෙනාටම නිදුක් නිරෝගිමත් සුබම සුබ දවසක් වේවා. අද දින උපන් දින සමරන සියලුම දෙනාටත් යහපත් නිදුක් නිරෝගිමත් සුබම සුබ උපන් දිනයක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔබ හැම දෙනාටම බුදු සරණයි සුබ දවසක් වේවා.